හරි කට්ටිය, ඉතින් කොරියන් එක්සෑම් කරන්න එනවා නම් ඕගොල්ලෝ මෙන්න මෙතන තමයි ගොඩනැගිල්ල. ඔතන තෙමි තෙමි ඉන්න එපා. ඉස්සරහට එන්න. ඇවිදගෙන ආවොත් විනාඩි 2ක දුර. හරි. ඒ කියන්නේ බත්තරමුල්ල පැත්තට නෙමෙයි, තලාහෙන හන්දිය පැත්තට ඇවිදගෙන එන්න. ඒ කියන්නේ මාලබේ පැත්තට ඇවිදගෙන එනකොට මෙන්න මෙතන මේ චිත්‍රසුමන මෝටර්ස් කියන එකට එහා පැත්තෙන් තියෙනවා බෝඩ් එකක් කොරියානු සිහිනේ පෙර ගමන්කරු කියලා ගහලා. ඊට එහා පැත්තෙන් තියෙනවා ලොකු බෝඩ් එකක් ගහලා රැන්ඩිල් ඕවර්සීස් ප්‍රයිවට් ලිමිටඩ් කියලා. ඔය අපේ ආයතනයට ඇවිල්ලා ඔයගොල්ලන්ට ඉන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා මේ තියෙන Shivakumar Nadaraja online learning centre කියන එක. ඒක ඇතුලේ තියෙනවා ඔයගොල්ලන්ට හැම වෙලේම විභාගෙට වැදගත් වෙන මොන හරි පාඩමක් ප්ලේ වෙනවා දිගටම. එතනට වෙලා බලාගෙන ඉන්න පුළුවන් ඔයගොල්ලන්ට ඒ පාඩම නරඹන්න පුළුවන්. ඒ වගේම පල්ලෙහා කොටසේ ඔයගොල්ලන්ට ආසන දාලා තියෙනවා, වායු සමනය කරලා තියෙනවා. එතනට වෙලා ඔයගොල්ලන්ට සුව පහසුවෙන් ඉන්න පුළුවන්. ඒ වගේම UBT system එක පුහුණු වෙලා යන්නත් ටැබ් දාලා තියෙනවා. ඒ වගේම එන හැමෝටම ෂෝට් නෝට් බුක් එකක් ලැබෙනවා. ඒක බලලා පුනරීක්ෂණය කරගන්න පුළුවන් පාඩම් කරන් ආපු දේවල්. කාන්තා පිරිමි වෙන වෙනම වොෂ්රූම් පහසුකම් තියෙනවා. විභාගෙට ගිහිල්ලා එනකම් බයික් එක පාක් කරලා යන්න පුළුවන්. එහෙම නැත්නම් බෑග්ස් සුරක්ෂිතව තියලා යන්න පුළුවන්. ඒ සියලු පහසුකම් මෙතන තියෙනවා. මොනයම් හෝ ගැටලුවක් ආවොත් ගිහිල්ලා කතා කරන්න උඩ අපේ කාර්යාලයෙත් තියෙනවා. මේ සියලු දේවල් වලට අපේ ආයතනයෙන් අය කරන රුපියල් 300ක් විතරයි. ඉතින් ඒ ගාන ගෙවන්න කැමති කවුරු හරි ඉන්නවා නම් ඇවිල්ලා ගෙවලා පල්ලෙහා රැඳී සිටලා යන්න පුළුවන්. විභාගෙට ලස්සනට මුහුණ දෙන්න පුළුවන්. ඔයගොල්ලෝ හැමෝටම එහෙනම් ජය නියතයි. ඇවිල්ලා යන්න.